guys, welcome to my YouTube channel. I think මං කලින් වීඩියෝ එකක් කරා වගේ ෆෝන් එකට එන background ads block කරන විදිය ගැන. ඉතින් ඔයාලට ඒ ප්‍රශ්නේ තියෙනවා නම් ඔයා ගිහලා වීඩියෝ බලන්න. මං link එක දාලා තියන්නම් පල්ලෙහා description එකේ. ඉතින් ඔයා තාම subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. මගේ වීඩියෝ දිගටම බලන්න ඕන නම් එහා පැත්තේ තියෙන bell icon එකත් click කරලා notification on කරලා තියාගන්න. හරි, එහෙනම් අපි අද බලමු මොකද වෙන්නේ කියලා. අද මම ඔයාලට කියන්න යන්නේ ඔයාගේ Facebook account එකේ followers ලා වැඩි කරගන්නේ කොහොමද කියලා. ඇත්තටම මේක කරාට පස්සේ ඔයාලට හිතා ගන්න බැරි විදිහට ඔයාගේ Facebook account එකට unlimited followers ලැබෙනවා. ඇත්තම කිව්වොත් මම කලින් account එකක් හැදුවා. ඒකට දවසකට auto followers ලා 500ක් විතර set වෙනවා. ඉතින් මං ඔයාලට කියලා දෙන්නම් මෙහෙම FB account එක followers ලා මෙහෙම වැඩි කරගන්නේ කොහොමද කියලා. ඉස්සරම යන්න වගේ FB account එකට මම මේ දැන් අලුතෙන් account එකක් හදාගත්තේ. account එකේ setting වලට ගිහිල්ලා යන්න ඕනේ. setting වල තියෙන public post කියන එකට. ඒකට ගිහිල්ලා මෙතන තියෙන මේ ඔක්කොම පබ්ලික් කරගන්න. ඉතින් එහෙම පබ්ලික් කරගත්තට පස්සේ ඔයා යන්න ඕනේ ඔයාගේ බ්‍රවුසර් එකකින් වෙබ්සයිට් එකට යන්න ඕනේ. ඔයාගේ බ්‍රවුසර් එකකින් ගිහිල්ලා ටයිප් කරන්න www.wefee කියලා ටයිප් කරලා සර්ච් කරන්න. ඊට පස්සේ ඔයාලට වෙබ්සයිට් එකක් එනවා. මෙහෙම මේ වෙබ්සයිට් එකෙන් තමයි මේ auto followers ලා ගන්න වැඩේ ඔක්කොම කරන්නේ. මේ වෙබ්සයිට් එකට ගිහිල්ලා ඉස්සරහම පල්ලෙහාට යන්න. පල්ලෙහාට යනකොට ඔයාලට පේනවා මෙතන auto followers කියලා තියෙනවා. ඒක උඩ ටච් කරන්න. ඊට පස්සේ මම පල්ලෙහාට යද්දි මෙතන තියෙනවා login method කියලා එකක්. ඒක ටච් කරපුවහම මෙහෙම එනවා. මෙතන කෝඩ් එකක් වගේ එකක් ගහන්න එනවා පල්ලෙහා කොළ පාට තියෙන දන. ඒකට යන්න ඔයා උඩින් ලොග් වෙන්න ඕනේ. මෙතන ඔයාගේ Gmail එක පාස්වර්ඩ් එක ගහලා ලොග් වෙන්න මේ ඔයාගේ FB account එකට. ඊට පස්සේ මෙතන මේ කොළ පාට තියෙන එක ටච් කරන්න. ඊට පස්සේ ඔයාලට මෙහෙම එනවා කොළ පාට බෑග්ග්‍රවුන්ඩ් එක මේ අකුරු වගේක් එනවා කෝඩ් එකක් වගේ. ඒක ඔයා ටච් කරන් ඉඳලා සිලෙක්ට් ඕල් කරලා කොපි කරගන්න. කොපි කරලා ඊට පස්සේ අත මෙතන එක දෙන්න ඕනේ. එතන පේස්ට් කරගන්න. පේස්ට් කරගෙන ලොගින් දෙන්න. ලොගින් දුන්නට පස්සේ ඔයාගේ වැඩේ 80%ක් විතර හරි. ඔයා එතනින් ලොග් වුණාට පස්සේ මෙතන යනකොට මෙතනින් ඔයාට තව එක ටච් එකක් දෙන්න තියෙනවා. ඔයාගේ account එකට auto followers ලා එනවා. මෙතන මේ use auto followers කියන තැන ටච් කරන්න. ඊට පස්සේ මේ පොඩ්ඩක් කියලා ලෝඩ් වෙනවා.
ලෝඩ් වෙලා ඉවරයි. දැන් මේ වෙලා ඉඳලා වගේ කවුන්ට් එකට ඔටෝ ෆලෝවර්ස්ලා ඇවිල්ලා ඉවරයි දැන්. ඉතින් දැන්වා මේකෙන් අයින් වෙලා ඕකේ FB account එකට යන්න. මගේ account එකට මං මෙතනින් කලින් account එකෙන් අයින් වෙද්දි මගේ account එකේ followers එකක්වත් ඇවිල්ලා තිබ්බේ නෑ මට. දැන් බලමු followers කී දෙනෙක් ඉන්නවද කියලා. followers 10 දෙනෙක් ඇවිල්ලා තියෙනවා තප්පර 3කින් වගේ කාලෙකින්. ඉතින් මං හිතනවා ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වෙන්න ඇති කියලා. ඔයාගේ යාළුවන්ටත් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඔයාලට මොනවා හරි Android සම්බන්ධ ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාලා අහන්න. ඉතින් ඔයාලා තාම මාව subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම ඔයාලට මේ වගේ වීඩියෝ දිගටම ගෙන්න ගන්නවා නම් bell icon එකත් click කරලා notification on කරලා තියාගන්න. එහෙනම් guys අදට මෙච්චරයි. ඔයාලට සුබ දවසක්.